ආයුබෝවන් සේලම දෙනාට දනෝ දන්න හැමදේම හරියටම දැනගත්ත ඔයගොල්ලෝ ඉතින් Sky production එකේ KNOiT නැත්නම් KNOiT YouTube channel එකත් එක්ක ඉතින් මම අද ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙන්නේ මේ Sketchware එකෙන් හදපු sample app එකක්. ඉතින් මේ app එක බලලා ඔයාලට පුළුවන් කොහොමද මේ Sketchware වලින් app හදන්නේ සහ ඔයාලට ඒ පිළිබඳව idea එකක් ගන්න පුළුවන්. ඉතින් මේ app එක හදන්න මම Sketchware තමයි පාවිච්චි කරුවේ. ඉතින් මේ app එකේදී මම ඔයාලට උගන්වපු නැති තවත් දේවල් ටිකක් තියෙනවා. ඉතින් මම ඒවා මේ වීඩියෝ එකෙන් පස්සේ ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඒ කියන්නේ මේ වීඩියෝ එක තවත් කොටස් කිහිපයකට කල්ලා තමයි මම අප්ලෝඩ් කරන්න. ඔයාලට පුළුවන් වීඩියෝස් ඔක්කොම බලලා මේ වගේ මීට වඩා හොඳ app එකක් ඔයාලට නිර්මාණය කරගන්න. හරිද? මම ඔයගොල්ලන්ට මේකේ ක්‍රියාවලිය පොඩ්ඩක් කියලා දෙන්නම්. දැන් මම මේකේ තියෙන fill in and create profile. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන edit text දෙකක් තමයි තියෙන්නේ. මෙතන යට create කියලා බටන් එකක් තියෙනවා. මම මේකේ enter your username කියලා තියෙනවා. ඉතින් මම මේකේ username එක ගහනවා. මම ගහනවා KNOiT කියලා. ඊට පස්සේ create new password. මේ කියනවා password එකක් ගහන්න කියලා. ඉතින් මම password එකක් ගහනවා 1 2 3 4 කියලා. ඊට පස්සේ ඔයගොල්ලන් මෙතන පේනවා ඇති create කියලා බටන් එකක් තියෙනවා. මේ තියෙන මෙතන create කියලා බටන් එක ඔයගොල්ලන්ට පේනවා ඇති නිල් පාටින් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ මට කියනවා please confirm your details. ඒ කියන්නේ මේ දීපු data ඇත්තද සහ වා තහවුරු කරනවද නෝ enter කරනවා කියලා මගෙන් අහනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මම අතන type කරපු ටික මෙතනට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට යට පේනවා ඇති confirm කියලා තව බටන් එකකුත් තියෙනවා. මේ වැඩේ කරන්න මම ගත්තේ activity passing. ඒ කියන්නේ activity data activity අතර data pass කරන එක තමයි මෙතනින් කෙරුවේ. ඉතින් මේ activity වල data pass කරන හැටි මම ඊළඟ වීඩියෝ එකේදී කියනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ දකින්න ඇති මෙතන screen දෙකක් මාරු වුණා. ඉතින් මෙතන උනේ activity මාරු වෙන එකක්. ඉතින් ඒ ගැනත් මම ඊළඟ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට හොඳට explain කරලා කියලා දෙන්නම්. right? දැන් මම මේක confirm කරන්නේ මම නිකම්ම එළියට යනවා. right? ඊට පස්සේ මම මෙතනින් එහෙම history අයින් කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති ආයෙත් එතන තමයි යන්නේ. ඉතින් මම මේක පෙන්වුවේ එක්තරා හේතුවක් හින්දා මම ඉතින් ආයෙ විදිහටම ගහලා ඔයගොල්ලන්ට පෙන්නන්නම් මොකද්ද මම මේ ගැහුවේ කියලා. right? මේ විදිහට confirm කියලා එනවා. දැන් මම මේ confirm button එක ඔබලා confirm කරගන්නවා. right? ඊට පස්සේ මගෙන් අහනවා enter your password. ආයෙත් කියනවා අර අපි අතන create කරගත්ත password එක ගහන්න කියලා. right? මම ඔයගොල්ලන්ට මෙතනින් පොඩ්ඩක් අයින් වෙලා පින්න මෙහෙම history අයින් කරලා ආයෙ ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් මොකද්ද වෙන්නේ කියලා. right? දැන් දැක්ක නේද ආයෙ අපි අර මුලින් ආපු window එක නෙමෙයි ආවේ. මුලින් ආපු screen එක නෙමෙයි ආවේ වෙන එකක්. ආයෙ මම ඔයගොල්ලන්ට යවලා පෙන්නන්නම්. ආයෙත් එන්නේ ඒකමයි. ඉතින් මම ඊළඟ වීඩියෝස් වලදී මේ වගේ කොහොමද හදන්නේ කියලා කියලා දෙනවා. ඊට දැන් බලමු මේ password එක ගහලා අපි ගන්නේ 1 2 3 4 නේ. හරි enter කරලා බලමු. right? ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති වෙන්න මෙතන මං ගහපු username එක තියෙනවා. ඊට පස්සේ මම මෙතන මොකක් හරි දෙයක් ගන්නවා. hi කියලා ගහමු. right? මම මේක save කරනවා. save කරලා මම ආයේ යනවා. ගිහිල්ලා මෙතනටම ඉන්නේ මම password එක ගහනවා 1 2 3 4 කියලා enter කරනවා. ඔයාලට පේනවා ඇති අන්නේ hi කියන එක මෙන්න මෙතන save වෙලා තිබ්බා. ඉතින් මේක කරන්න මම යොදාගත්තේ SharedPrefence කියන එක. මම ඒ ගැන කලින් වීඩියෝ එකක් කරුවා. ඔයාලට පුළුවන් SharedPrefence කියලා search එකක් දාන්න. නැත්නම් එහෙම ආවේ නැත්නම් මගේ YouTube channel එකට ගිහලා බලන්න පුළුවන්. නැත්නම් playlist එකේ තියෙනවා SharedPrefence ගැන. ඉතින් මම SharedPrefence ගැන ආයෙත් ඔයගලන්ට ගොඩක් explain කරලා කියලා දෙනවා. මේ වීඩියෝ එකත් මේ වීඩියෝ එකට පස්සේ තමයි එන්නේ. ඔයගලන්ට මේ වීඩියෝ එකේදී මේක කරන හැටි කියලා දෙනවා. right? ඊට පස්සේ මම ඔයගලන්ට තවත් එකක් පෙන්නන්න තමයි යන්නේ. දැන් මම කරන වැඩේ මේ app එකේ data clean කරනවා. එතන මේ clear data කියන බටන් එක උඩ ක්ලික් කරලා data clean කරගත්තා. right? දැන් මම මේ app එක open කරලා බලනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතනට අපි ආයේ ආවා. ඒ කියන්නේ
මෙතන සිද්ධ වුණේ අපි එන්ටර් කරපු data අපේ device එකේ save කරුවා. ඉතින් අපිට ඕන value එකක් අපේ mobile phone එකේ save කරන හැටි මම ඊළඟ videos වලදී කියලා දෙනවා. ඉතින් මට ඔයගලන්ට තේරුම් කරලා දෙන්න අවශ්‍ය උනේ මෙන්න මේ වගේ apps. ඔයගොල්ලෝ දැකලා ඇති games වල එහෙම අපි scroll කරන ලකුණු නෑම මෙන්න මේ විදිහට තමයි මතක තියාගන්නේ. ඉතින් අපි data clean කරපු ගමන් මෙන්න මේ අපේ ලකුණු අපි ගහපු game levels ඔක්කොම නැති වෙන්නේ මෙන්න මේ හේතුව නිසා. ඉතින් ඔයාලට තේරෙන්නේ නැතිනේ එහෙම වෙන්නේ ඇයි කියලා. ඒගොල්ලෝ program කරලා තියෙන්නේ අපි මේ කියලා දෙන්න යන විදිහටමයි. මට ඕනුනේ අද වීඩියෝ එකෙන් මෙන්න මේ ගැන ඔයගලන්ට කියලා දෙන්න මේ Sketchware වලින් හදන්න පුළුවන් දේවල්. මේක බං සාමාන්‍ය බේසික් දෙයක් කරුවේ පොඩි app එකක් කිලෝබයිට් 500ක විතර. ඉතින් මීට වඩා ඇඩ්වාන්ස් විදියට ඔයගොල්ලන් හිතලා මීට වඩා සුපිරි app එකක් හදා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට අපි ගෙනා වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝස් වලදී කියලා දෙනවා මේ වගේ app එකක් කොහොමද හදන්නේ කියලා. එහෙනම් අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්. අපි Skype production